ඔයාලා දන්නවද ලංකාවේ ගොඩක් ශිෂ්‍යයන් විභාග වලට මුහුණ දෙන්නේ නිදහස් මනසකින් නෙවෙයි කියලා. ඒකට බලපාන හේතු එක එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි කොච්චරනම් පාඩම් කරත් ප්‍රශ්නයකින් ඒ දේ අහනකොට උත්තර අමතක වෙන්න පුළුවන්. ඒකට හේතුව අපි ප්‍රශ්නයකට මුහුණ දෙන්න සූදානම් වෙලා නැති එක. ඒක නිසා අපි හැම වෙලෙම පාඩම් කරන හැමදේම ප්‍රශ්නයක් ගොඩනගාගෙන උත්තර හොයන ගමන් ආයෙත් පාඩම් කරන්න ඕන. ගොඩක් දෙනා පුරුදු වෙලා ඉන්නවා තමන් පාඩම් කරපු ඒ පාඩම එහෙම නැත්නම් කොටස වෙන කෙනෙක්ට පෙන්නලා එයාට කියලා ප්‍රශ්න අහගෙන පාඩම් කරපුවා මතක තියෙනවද කියලා බලා ගන්න. එහෙම නැත්නම් මතකේ පරීක්ෂා කරගන්න. ඔන්න දැන් වාට වාගේ මතකේ පරීක්ෂා කරගන්න, ප්‍රශ්න වලට උත්තර දෙන්න, යාළුවන් එක්ක ප්‍රශ්න පත්‍ර කරන්න. ඒ වගේම ආත්ම විශ්වාසයකින් එහෙම නැත්නම් නිදහස් මනසකින් විභාග වලට පෙනී ඉන්න උදව් කරන Big Brain app එක තියෙනවා. ඉතින් මේ app එක ඔයාලට kdapps.com/bigbrain පිටුවෙන් හෝ Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඒ වගේම ඉංග්‍රීසි, සිංහල සහ තමිල් මාධ්‍ය තුනෙන්ම ඔයාට මේ app එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් දැනුමින් ඉහළටම යන්න කැමති ඔයාට පුළුවන් Big Brain app එක download කරගන්න. ඒ වගේම මේ app එකේ තියෙන අනෙක් වාසිය තමයි ඔයාගේ දැනුම ඉහළ නංව ගන්න ගමන්ම එක එක විදිහේ තරංග වලට මුහුණ දීලා coins සහ badges දිනා ගන්නත් පුළුවන්. ඒ වගේම Big Brain app එක download කරගෙන ඔයාගේ අදහස් අපිත් එක්ක share කරගන්නත් අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක්.